අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනය සිහි කරන පොසොන් පොහොය දවස කියන්නේ අපේ රටේ බෞද්ධ ජනතාවට සුවිශේෂී දවසක්. ඉතින් මේ පොසොන් පොහොය නිමිති කරගෙන අපේ රටේ පින්කම් විශාල ප්‍රමාණයක් දක්නට ලැබෙනවා. මේ පොසොන් පොහොය දවසේ ලක්ෂ ගානක ජනතාවක් පූජනීය ස්ථාන වෙත වන්දනාමාන කිරීම සඳහා ඇදෙනවා. මේ ගමන් කරන ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ ආහාර අවශ්‍යතාවය සඳහා දහස් ගානක දන්සල් අපේ රටේ හැම තැනම දක්නට ලැබෙනවා. මේ දන්සල් අතර විශේෂිත දන්සලක් ගැන කතා කරන්න තමයි මම මේ වීඩියෝ එක රැගෙන එන්නේ. ගිය අවුරුද්දේ පොසොන් පොහොය දවසෙත් මම මේ දන්සලේ වීඩියෝ එකක් රැගෙන ආවා. රාජාංගනයේ වම්මිවුර යාය 4 අටේකනුව ප්‍රදේශයේ තරුණ පිරිසක් එකතු වෙලා තමයි මේ දන්සල ක්‍රියාත්මක කරන්නේ. මේ තමයි මම දන්න ආකාරයට ලංකාවේ විශාලතම කොත්තු දන්සල. අරුණලු මානව සංසදයේ තමයි දෙවන වරටත් මේ දන්සල සංවිධානය කරන්නේ. ඊට අමතරව ප්‍රදේශයේ ආයතන කීපයක් මේ සඳහා ප්‍රධාන දායකත්වයේ සපයනවා. ඉතින් අපි බලමු කොහොමද මේ දන්සල ක්‍රියාත්මක වුනේ කියලා. අරුණලු මානව සංසදයේ විසින් දෙවන වරටත් සංවිධානය කරන මේ මහා කොත්තු දන්සලට ග්‍රීන් ෆෝස් ඇග්‍රිකල්චර් ආයතනය, ඉංග්ලිෂ් බැංක් ආයතනය ගිරිබාව, විස්නක රයිස් මිල්ස් ආයතනයේ පැරකුම්පුර ප්‍රධාන දායකත්වයේ සපයනවා. ඊට අමතරව තවත් ආයතන කීපයකින් මෙම දන්සලට මූල්‍ය දායකත්වයේ සපයනවා. ඉතින් මේ දන්සලට මූල්‍ය දායකත්වයේ සපයපු සියලු දෙනාට සමුරු පළක ප්‍රදානය කිරීමේ උත්සවයකුත් මේ අතරතුරේ පැවැත්වුවා. මේ දන්සල ආරම්භ කරන මේ මොහොත වන විට මේ මූල්‍ය දායකත්වයේ සපයපු කීප දෙනෙකුගේ සහභාගීත්වයක් පමණයි දක්නට ලැබුණේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි පිසානේ සතිපත්ත සේලං ධම්මං සාදුකං සුරංකිතං තත්වා ප්‍රමාදේ සදහන සුපින්දුනේ පොසොන් පොහොය දිනය අපිට වැදගත් දින විදිහට අපිට මේ ශ්‍රී බෞද්ධ ජනතාවට වැදගත් වන්නේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ලක්ෂණික පොදුද විවිධ ක්‍රියාත්මක කිරීමට ආරම්භය විදිහට එවැගේ වන්දනාමාන කරලා ආපහු නිවෙස් වලට පැමිණෙන අය තමයි මේ දන්සලේ ප්‍රධාන බලාපොරොත්තුව. උදේ ඉඳලා වන්දනාමාන කරලා හවස නිවෙස් වලට පැමිණෙන අය නිවෙස් වලට පැමිණෙනකොට කුසගින්නේ තමයි පැමිණෙන්නේ. ඉතින් මේ අයගේ කුසගින්න නිවීම තමයි මේ දන්සලේ ප්‍රධාන බලාපොරොත්තුව. ඊට අමතරව ප්‍රදේශවාසී විශාල පිරිසක් මේ දන්සලට සහභාගී වෙනවා. ඒ අයටත් ආහාර පාන ලබා දීම තමයි ප්‍රධාන බලාපොරොත්තුව. කොත්තරොටි 10000කට අවශ්‍ය කරන බඩු බාහිර ආදිය මේ දන්සලට රැගෙනවිල්ලා තිබෙනවා. දන්සල පටන් ගන්න අවස්ථාව වෙන විටත් විශාල පිරිසක් පෝඩින් වල රැඳිලා සිටියා. ඉතින් අපි බලමු කොහොමද මේ දන්සලට ආහාර පාන සූදානම් කරේ කියලා.
සාමාන්‍යයෙන් දන්සලක් දෙනවා කියද්දි ඒක හැමෝටම කරන්න පුළුවන්. නමුත් කොත්තු දන්සලක් දෙනවා කියන එක හැමෝටම කරන්න බෑ. මොකද කොත්තු දන්සලක් දෙනවා කියද්දි ශරීර සෞඛ්‍ය ගැන, මිනිස්සුන්ගේ ශරීර සෞඛ්‍ය ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. මොකද කොත්තුවක් වගේ දෙයක් අජීර්ණය වුණොත් එතනින් එහාට වෙන දේවල් ගැන මම පැහැදිලි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ අරුණළු මානව සංසදයේ සියලු දෙනාම මේ පිළිබඳව ඉතාම සැලකිලිමත්ව, ඉතාම පිරිසිදුව, ඉතාම ප්‍රණීතව තමයි මේ ආහාර පාන පිළියෙල කරේ. ඉතින් ඒ පිළිබඳව මගේ උපරිම ගෞරවය මම මේ සියලු දෙනාටම පුද කරනවා. පළමු වතාවේ මේ කොත්තු දන්සල දුන්න අත්දැකීමුත් සමග තමයි මේ දෙවැනි අවස්ථාවේ මේ කොත්තු දන්සල දීමට කටයුතු සූදානම් කරලා තියෙන්නේ. කොත්තු රොටි 10000ක් දෙනවා කියන්නේ සුළුපට කාර්යයක් නෙවෙයි. ලොකු මහන්සියක්, ලොකු ශ්‍රමයක් කැප කරන්න ඕන. ඒ වගේම විශාල ධනයක් මේ සඳහා වැය වෙනවා.
ඉතින් මෙන්න මේ ආකාරයට තමයි 2025 පොසොන්පුර පසළොස්වක පෝය දවසේ අරුණළු මානව සංසදීය විසින් ඉතා සාර්ථකව කොත්තු රොටි දන්සල ක්‍රියාත්මක කරේ. මේ දන්සල හවස 7 ඉඳලා රාත්‍රී 12 පහ වෙනකන් ක්‍රියාත්මක කරා. විශාල පිරිසක් මේ දන්සලේ ආහාර පාන රස වින්දා. මෙහි සමාජිකයන් දින ගණනාවක් සෑහෙන්න වෙහෙස මහන්සි වෙලා තමයි මේ පැය ගණනක දන්සල ක්‍රියාත්මක කරේ. අද දවසේ සියලු දෙනාම උදේ පාන්දර ඉඳලා රාත්‍රී 12 පහ වෙනකම්ම එකවන්න මහන්සි වෙලා තමයි මේ වගේ දන්සල සාර්ථක කරගන්න කටයුතු කරේ. ඉතින් මම සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා මේ වගේ පින්කම් ඉදිරියටත් කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා. වීඩියෝ එක අවසන් වෙනකම්ම සිටිය සියලු දෙනාටම සුබ දවසක්.